ඔබ දන්නවා එදිනෙදා ජීවිතයේ ඔබගේ ව්‍යාපාරයේ දියුණුවත් සමග විවිධ ෆයිල්ස් ඩේටා ස්ටෝරේජ් සඳහා යොමු වෙනවා. ඒ සඳහා හොඳම දේ ක්ලවුඩ් ස්ටෝරේජ්. සාමාන්‍ය ව්‍යවහාරයේදී ක්ලවුඩ් ලෙස හඳුන්වන්නේ වර්චුවල් හොස්ටිං. ඔබගේ ව්‍යාපාරයේ ස්වභාවය මත හා රිසෝසස් අවස්ථා මත ඔබට මෙම හොස්ටිං සේවාව ලබා ගන්න පුළුවන්. මෙහිදී තමාගේම සර්වර් එකක් ඩේටා සෙන්ටර් එකක සුරක්ෂිතව ස්ටෝර් කිරීම හෙවත් කෝ ලොකේෂන් ලෙස පැවතීමත්, එමෙන්ම ව්‍යාපාරික ඔබට සර්වර් රැක්ස් අරගෙන අන් අය සමග ෂෙයා නොකර ඩෙඩිකේටඩ් හොස්ටිං සේවාව වන ලෙසත්, ඒ වගේම රිසෝසස් ප්‍රමාණයන් වෙන වෙනම ලබා ගනිමින් වර්චුවල් හොස්ටිං සේවාවන් හා ෂෙයාඩ් හොස්ටිං සේවාවන් ලෙසත් ලබා ගැනීමට හැකියාව තියෙනවා. මීට අමතරව ස්ටෝරේජ් පහසුකම පමණක් වුවද මෙම හොස්ටිං සේවාවලදී ලබා ගන්න පුළුවන්. ව්‍යාපාරික ඔබට ක්ලවුඩ් ස්ටෝරේජ් මගින් සැලසෙන්නා වූ වාසි සැලකූ විට ක්ලවුඩ් ස්ටෝරේජ් ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි ඔබ දන්නවා නම් මෙම ස්ටෝරේජ් එක ඔබට ඕනෑම තැනක සිට ඇක්සස් කිරීමේ හැකියාව පවතිනවා. ඒ වගේම එක් අයෙකු හෝ කීප දෙනෙක් සමග ඔබට ඔබගේ ඩේටා ෂෙයා කර ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මොනයම් හේතුවක් නිසාවත් ඔබ ස්ටෝර් කරන ඩේටා ඩැමේජ් වෙන්න, කරප්ට් වෙන්න හැකියාවක් නෑ. ඒ වගේම මෙම ඩේටා සම්පූර්ණයෙන්ම නැති වෙන්න තියෙන හැකියාව ඉතාමත්ම අඩුයි. එමෙන්ම රැන්සම්වෙයාර් වෛරසස් අපි දන්නවා. ඒවයින් ඔබේ ෆයිල්ස් එන්ක්‍රිප්ට් වීම, ලොක් වීම වළක්වා ගන්න පුළුවන්. ක්ලවුඩ් ස්ටෝරේජ් එක පාවිච්චි කරද්දි අපිට මේ වගේ දේවල් වලින් ආරක්ෂා වෙන්න හැකියාව පවතිනවා. තවද මෙම හොස්ටිං සේවාවන් වල විශේෂ ලක්ෂණයක් වන්නේ කිසිදු බාහිර සාධකයන් මත මෙම සේවාවන් අඩපණ නොවීමයි. ඒ සඳහා SLT Mobitel data centers වල සිට data sovereignty, redundant network ආදී ද්විත්ව ආරක්ෂණ ක්‍රමවේද මගින් මෙම දත්ත පද්ධතීන් සුරක්ෂිත කර පවතිනවා. ව්‍යාපාරික ඔබට රිසෝසස් ප්‍රමාණයන් කෙටි කාලීනව මෙන්ම ඔබගේ ව්‍යාපාරයේ අවශ්‍යතාවය අනුව අඩු වැඩි කිරීමට හැකිවීමද සුවිශේෂී වන අතර ඔබගේ ව්‍යාපාරයේ සුරක්ෂිතභාවය සහ අනාගත අභිවෘද්ධිය සඳහා SLT Mobitel Cloud Storage මහත් පිටිවහලක් වනු නොඅනුමානයි.